අයිබෝන් හැමෝටම අදත් සිංහලට YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද වීඩියෝ එකෙන් බලන්න හදන්නේ WhatsApp use කරන ඔයගොල්ලන් හැමෝටම ඔයගොල්ලන්ගේ WhatsApp app එකේ ඔයගොල්ලන්ට වැරදිලා ඔයගොල්ලන්ගේ photos එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ chat history එක එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ videos වගේ දේවල් ඔයගොල්ලන්ගේ අතින් වැරදිලා delete වෙලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ phone එකේ මොකක් හරි repair එකක් කරලා ඔයගොල්ලන්ගේ phone එකේ තියෙන WhatsApp data හැම දෙයක්ම නැති වෙලා තියෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් වුණාට පස්සේ ඔයගොල්ලන්ගේ WhatsApp chat history එක ඔයගොල්ලන්ගේ යවපු photos ඔයගොල්ලන්ට ආපු photos videos voice chat මේ මොනවත්ම ඔයගොල්ලන්ට ආපහු ගන්න බැරි වෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද ඔයගොල්ලන්ගේ අතින් වැරදිලා delete වෙච්ච WhatsApp data හැම දෙයක්ම ආපහු ගන්න කියලා ඔයගොල්ලන්ගේ ෆෝන් එකටම. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න සිංහලට YouTube channel එක. හරි, අපි මේකට පාවිච්චි කරන්න හදන්නේ මෙන්න මේ iPhone chats back කියන මෙන්න මේ effective WhatsApp recovery කියන software එක. ඉතින් මේ software එක පාවිච්චි කරලා තමයි අපි අපේ ෆෝන් එකේ තියෙන WhatsApp data හැම දෙයක්ම, ඒ කියන්නේ පරණ WhatsApp data හැම දෙයක්ම ආපහු අපි ගන්න හදන්නේ. ඉතින් මේක කරන්න අනිවාර්යයෙන්ම ඔයගලන්ට කම්පියුටර් එකක් ඕනේ. ඔයගලන්ට ෆෝන් එකේ විතරක් මේක කරන්න බෑ. ඔයගලන්ට කම්පියුටර් එකේ මේ software එක පාවිච්චි කරන්න ඕන වෙනවා. ඉතින් මේ software එක Android, iPhone දෙකටම support කරනවා. ඉතින් ඔයගලන්ට ඔයගලගේ ෆෝන් model එක මොකක් වුණත් ඔයගලන්ට මේ software එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පල්ලෙහා description එකේ උඩින්ම තියෙන link එක click කරලා ඔයගලන්ට මේ software එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් මෙතන ඩවුන්ලෝඩ් now කියන එක ක්ලික් කරලා ඔයගලන්ට මේ software එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේ වගේ. ඊට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන සාමාන්‍ය විදියකට මේ වගේ ඉන්ස්ටෝල් කරගන්න එක ඔයගලන්ගේ PC එකට මේ software එක. ඉතින් ඒක ඉන්ස්ටෝල් වෙනකන් ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන් accidentally deleted, system crash, updates, factory reset වෙලා, ඒ වගේම device lock වෙලා, ඒ වගේම device lost වෙලා, screen broken, water damage, jailbreak මේ වගේ මොනත් ක්‍රමයකින් හරි ඔයගලන්ගේ WhatsApp data ඔයගලන්ට නැති වුණා නම් ඔයගලන්ට මේ software එක පාවිච්චි කරලා ඔයගලන්ට ඒ දේවල් හැම දෙයක්ම ඔයගලන්ට ආපහු recover කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඒ වගේම ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන් WhatsApp chat, photos, videos, audio files, contacts, ඒ වගේම files මේ හැම දෙයක්ම ඔයගලන්ට ආපහු recover කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් දැන් අපි software එක install වුණාට පස්සේ මේක open කරගන්න. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ අපේ software එක. ඉතින් මේක use කරලා තමයි අපි අපේ ෆෝන් එකේ තියෙන WhatsApp data හැම දෙයක්ම ආපහු ගන්න හදන්නේ. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන device storage, Google Drive, ඒ වගේම iTunes කියලා තුනක් තියෙනවා. WhatsApp use කරන ඔයගලන් හැමෝම දන්නවා ඔයගලන්ගේ data හැම දෙයක්ම backup කරලා තියාගන්න ඕනේ. ඉතින් ඔයගලන් සාමාන්‍යයෙන් Android use කරනවා නම් ඔයගලන් Google Drive එකේ එහෙම නැත්නම් iPhone use කරනවා නම් iTunes storage එකේ තමයි මේක save වෙන්නේ. ඉතින් ඔයගලන්ට එහෙම backup කරලා නැත්නම් ඔයගලන්ට මේ device storage කියන එක select කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන් Google Drive එකේ save කරලා තියෙනවා නම් ඔයගලන්ට මෙතනින් ගන්නත් පුළුවන්. ඒ වගේම iTunes storage එකේ ඔයගලන් save කරලා තියෙනවා නම් මේක click කරන්න පුළුවන්. ඉතින් මගේ WhatsApp account එකේ මම Google Drive එකේ save කරලා නැහැ කිසිම දෙයක්. මගේ phone එක තමයි මම use කරන්නේ. කිසිම දෙයක් මම backup කරේ නැහැ. ඉතින් මම මගේ phone එක මේක click කරලා මගේ phone එක මගේ computer එකට plug කරගන්නම්. plug කරගන්න කලින් ඔයගලන්ගේ phone එකේ developer mode එක on කරලා debugging on කරගන්න ඕනේ. ඉතින් ඔයගලන්ට debugging on කරගන්න ගොඩක් ලේසි. ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලන්ගේ phone එකේ settings වලට ගිහිල්ලා පල්ලෙහා බලා ගන්න පුළුවන් about phone කියලා එකක් තියෙනවා. මේක ඇතුලේ ඔයගලන්ට software information කියන එකට ගිහිල්ලා ඔයගලන් මෙන්න මේ build number එක 7 පාරක් tap කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගලන්ගේ password එක මෙතනට add කරන්න ඕනේ. දැන් ඔයගලන්ගේ phone එකේ developer mode එක enable වෙනවා. ඉතින් ඔයගලන්ට කරන්න තියෙන්නේ පිටිපස්සට ගිහිල්ලා මේ පල්ලෙහා තියෙන developer option කියන එක ගිහිල්ලා මේකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් USB debugging කියලා එකක් තියෙනවා. ඉතින් ඒක ඔයගලන් enable කරගන්න ඕනේ. මේක okay කරගන්න. ඉතින් මේ ක්‍රමයකට ඔයගලන්ගේ Android phone එකේ ඔයගලන් debugging enable කරගන්න ඕනේ. දැන් ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලන්ගේ phone එක computer එකට plug කරගන්න එක. හරි, දැන් ඔයගලන්ට කරන්න තියෙන්නේ මෙතනින් මේ list එකෙන් ඔයගලන්ගේ phone එක select කරගන්න එක. ඉතින් මගේ phone එක Note 10 phone එකක්. ඉතින් මම මේක select කරලා මේ start කියන එක click කරගන්නම්. දැන් අපේ phone එක සම්පූර්ණයෙන්ම මෙන්න මේ වගේ scan කරන්න පටන් ගන්නවා මේ software එකෙන්. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක සම්පූර්ණයෙන්ම ස්කෑන් වුණාට පස්සේ ඔයගලන්ගේ ෆෝන් එකේ තියෙන WhatsApp data හැම දෙයක්ම මේ වගේ පෙන්නනවා. ඉතින් ඔයගලන්ට අවශ්‍ය වෙන time එකේ තියෙන data හැම දෙයක්ම ඔයගලන්ට මෙතනින් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් WhatsApp business account එකේ මෙන්න මේ දවසේ තියෙන backup ටික මෙන්න මෙතන තියෙනවා. ඒ වගේම WhatsApp Messenger එකේ මේ දවසේ තියෙන backup ටික මෙතන තියෙනවා. ඉතින් ඒ වගේ ඔයගලන්ට මේකේ backup ගොඩක් තියෙනවා. ඉතින් ඔයගලන්ට අවශ්‍ය දේ ඔයගලන්ට මෙතනින් select කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන තියෙන WhatsApp business account එකේ 2022 තියෙන ජනවාරි 12 backup එක මම recover කරගන්න try කරන්නම්. ඉතින් මම මේක select කරලා next කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන වැටලා තියෙනවා to analyze the database you choose the program will be verify the account number. ඒ කියන්නේ
මේක වෙරිෆයි කරගන්න ඔගලන්ට ඔගලන්ගේ WhatsApp account එක මෙතන වෙරිෆයි කරගන්න ඕනේ. මොකද මේ data ඔගලන්ට වෙනම ක්‍රමයකින් අපිට access කරන්න බෑ. ඔගලන්ගේ phone number එකේ verification එක ඕනේ මේ data access කරන්න. ඒ නිසා තමයි අපිට මෙතන අපේ phone number එක මෙතනට add කරගන්න ඕනේ. මම සාමාන්‍යයෙන් මගේ phone number එක මෙතනට add කරගන්නම්. ඊට පස්සේ මේක next කරන්න. දැන් ඔගලන්ට ඔගලන්ගේ ෆෝන් එකට මැසේජ්ජක් එනවා. කොමත් WhatsApp ඔගලන් sign up කරනකොට ඔගලන්ගේ ෆෝන් එකට මැසේජ්ජක් එනවා. ඒ වගේ මැසේජ්ජක් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔගලන්ට ඒක මෙතන type කරන්න ඕනේ. ඉතින් ඔගලන්ගේ කෝඩ් එක ඔගලන් add කරාට පස්සේ ඔගලන්ට බලා ගන්න පුළුවන් මේක scan වෙනවා මේ වගේ. ඊට පස්සේ ඔගලන්ගේ WhatsApp backup ඒ කියන්නේ ඒ දවසේ තියෙන WhatsApp backup හැම දෙයක්ම මේ වගේ ලිස්ට් කරලා බලා ගන්න පුළුවන්. ඉතින් මම 2022 ජනවාරි 12 කතා කරපු හැම මැසේජ් එකක්ම හැම ෆොටෝ එකක්ම හැම වීඩියෝ එකක්ම ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන්. මම 4 දිනකට මැසේජ් කරලා තිනවා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් 4 දෙනාගේ ෆෝන් නම්බර් සහ ඒගොල්ලන් අපි කතා කරපු දේවල් ටික. ඒ වගේම ඔයගලන්ට මෙතන ෆොටෝස්, වීඩියෝස්, ඔඩියෝස්, කන්ටැක්ට්ස්, ෆයිල්ස් මේ වගේ ඔයගලන්ට කැටගරිස් වලින් බලා ගන්න පුළුවන්. අපි යවපු සහ අපිට ආපු ෆයිල්ස් ටික සාමාන්‍ය අපිට ෆොටෝස් වලට ගිහිල්ලා මේ ෆොටෝස් ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම කන්ටෙක්ස්ට් වලට ගිහිල්ලා අපිට කන්ටෙක්ස්ට් ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ වගේ ෆයිල්ස් වලට ගිහිල්ලා අපි යවපු සහ අපිට ආපු ෆයිල්ස් ටික මෙතන බලා ගන්න පුළුවන් මේ වගේ. ඉතින් ඔයගලන්ට මේ ටික රිකවර් කරගන්න අවශ්‍යයි නම් ඔයගලන්ට කරන්න තියෙන්නේ මේක සිලෙක්ට් කරගන්න එක. ඉතින් සාමාන්‍ය අපි මේ ටික ටික් කරලා අපිට අවශ්‍ය ටික ටික් කරලා මෙන්න මේ recover to PC කෙනෙක් ක්ලික් කරාට පස්සේ අපේ PC එකට මේ දේවල් හැම දෙයක්ම බෑකප් වෙන්න පටන් ගන්නවා. ඔයගලන්ට කෙලින්ම device එකකටම ඔයගලන්ට recover කරගන්න අවශ්‍යයි නම් මෙන්න මේ recover to device කෙනෙක් ක්ලික් කරාට පස්සේ ඔයගලන්ගේ phone එකටම කෙලින්ම මේක recover වෙන්න පටන් ගන්නවා. ඉතින් මම මේ recover to device කෙනෙක් ක්ලික් කරගන්නම්. ඊට පස්සේ අපේ phone model එක මේක select කරලා start කරගන්න ඕනේ. මෙතනින් ඔයගලන් WhatsApp Messenger ද WhatsApp business account එකද කියලා ඔයගලන් select කරන්න. මම business account එක select කරලා මම okay කරන්නම්. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ files හැම දෙයක්ම ආපහු අපේ ෆෝන් එකට බැකප් වෙන්න පටන් ගන්නවා මේ වගේ. ඊට පස්සේ ඔයගලන්ට සාමාන්‍ය විදිහට ඔයගලන්ගේ පරණ ෆයිල්ස් හැම දෙයක්ම ඔයගලන්ගේ WhatsApp එකේ බලා ගන්න පුළුවන් වෙනවා. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් recover වෙන්න පටන් ගන්නවා. recovering data to device කියලා වැටලා දිනවා. ඒ කියන්නේ අපේ ෆෝන් එකට දැන් recover වෙන ගමන් තියෙන්නේ මේක. ඉතින් අපේ ෆෝන් එකට සම්පූර්ණයෙන්ම recover වුණාට පස්සේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් හැම දෙයක්ම ආපහු recover වෙලා තියෙනවා. ඉතින් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ done කෙනෙක් ක්ලික් කරගන්න එක. දැන් අපේ ෆෝන් එකේ WhatsApp data හැම දෙයක්ම ඒ කියන්නේ ඒ දවසට කතා කරපු හැම දෙයක්ම අපේ ෆෝන් එකට recover වෙලා තියෙනවා. ඉතින් ඔයගලන්ට කරන්න තියෙන්නේ මෙතන ඉඳන් ඔයගලන්ගේ WhatsApp data ටික අපිට use කරන එක. ඉතින් ඔයගලන්ට දවසකට කලින් කතා කරපු දේවල් විතරක් නෙවෙයි ඔයගලන්ට මීට අවුරුද්දකට කලින් කතා කරපු දේවල් උනත් ඔයගලන්ට ගන්න පුළුවන්. ඒ වගේ දේවල් වල backups තියෙනවා නම් ඔයගලන්ගේ ෆෝන් එකේ. ඉතින් ඔයගලන්ගේ ෆෝන් එකේ WhatsApp වල ඔයගලන්ගේ අතින් වැරදිලා මොකක් හරි delete වෙලා තියෙනවා නම් ඔයගලන්ට මේ ක්‍රමය පාවිච්චි කරලා ඒ WhatsApp data හැම දෙයක්ම ඔයගලන්ට ආපහු ඔයගලන්ගේ ෆෝන් එකටම ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් පහළලා description එකේ උඩින්ම මේ software එක link එක බලා ගන්න පුළුවන්. ඔයගලන්ට එතනින් ගිහිල්ලා මේ software එක download කරලා ඔයගලන්ගේ ෆෝන් එකෙත් මේක try කරලා බලන්න WhatsApp data හැම දෙයක්ම ඔයගලන්ට ගන්න පුළුවන්ද කියලා. ඉතින් මේ වගේ videos දිගටම බලන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න සිංහල ටෙක් YouTube channel එකට. මේ වීඩියෝ එක කැමති නම් like කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු.